ඔෆ් වෙලා ගෙදර ආවේ. එනකොට සැරට ස්නෝ කරනවා. මේ තියන්නේ ගෙදර බැක්යාඩ් එක. ඔන්න දැන් වෝනින් ඇලර්ට් එකක් ආවා. ස්නෝ ස්ක්වැල් එක කියන්නේ ස්ටෝම් එකක් එනවා. එළියට බහින්න එපා කියලා. මේ දැන් ගෙදර ඉස්සරහා තත්ත්වය ඉන්නෙන්නම දරුණු වෙනවා. මේක මගේ මේ සිටි එකේ ඉන්න යාළුවෙක් දැන් එවපු වීඩියෝ එකක්. කොහොමද එක්ස්පීරියන්ස් එක? අපේ නේබර්ගේ ඩ්‍රයිව් එක ක්ලීන් කරන්න ස්නෝ රිමූවල් මැෂින් එක උදෙන්ම ඇවිල්ලා ස්නෝ රිමූවල් මැෂින් එක අපේ ඩ්‍රයිව් එක ක්ලීන් කරන්නත් ආවා. ස්නෝ ෆ්ලෝ එක ඇවිල්ලා ඩ්‍රයිව් එක ක්ලීන් කරලා ගියා. දැන් අපි ක්ලීන් කරගන්න ඕනේ අපේ පැසේජ් එක. ඒ කියන්නේ එන්ට්‍රි වේ එක ගෙදරට තියෙන ඒක අපි තමයි මේ ක්ලීන් කරගන්න ඕනේ. ඔන්න මම ෂවල් එක අරන් ඩ්‍රයිව් එකෙන් ගෙදරට ඇතුල් වෙන්න තියෙන ෆුට්පාත් එක ක්ලීන් කරන්න ගත්තා. ඉතින් අද සෙනසුරාදා නිවාඩු දවසක් නිසා ක්ලීන් කරනවා. ඒත් අද ටිකක් ක්ලීන් කරන්න අමාරුයි මොකද ස්නෝ ඝනකම වැඩි. සීතල වැඩි නිසා. ඔන්න දැන් අපේ නේබත් එයා ක්ලීන් කරන්න පටන් ගත්තා. එයාගේ ස්නෝ ට්‍රෝව එක අරන් ඇවිල්ලා. ඉතින් ස්නෝ කරොත් මේ විදිහට ඉතින් ක්ලීන් කරගෙන ජීවිතය අරන් යන්න ඕනේ කැනඩාවේ. ලේසි නෑ. මගේ බබාලා දෙන්න ගොඩක් ආසයි මෙහෙම මේ ස්නෝ උඩ ඒගොල්ලෝගේ නම් ලියලා ඒගොල්ලන්ට ෆොටෝ එකක් හරි වීඩියෝ එකක් හරි යවනවා නම් ගොඩක් ආසයි. මම ටිකක් සිටි එකෙන් ඇතුළට එන්න ඉන්නේ. ඉතින් අද නිවාඩු දවසේ හින්දා ස්ටෝම් එකෙන් පස්සේ සිටි එක බලලා ලන්ච් එකත් එළියෙම අරන් එන්න කියලා යන ගම. කොහොමද පාර දෙපැත්ත? ඉතින් ස්ටෝම් ෆ්‍රයිඩේ ඇන්ඩ් සැටර්ඩේ ඔහොම තමයි ගෙවිලා ගියේ. ලන්ච් එක අරන් ගෙදර එන ගමන්. ඉතින් කැනඩා ඉන්නවා නම් මේ එක්ස්පීරියන්ස් එක ගන්න ඕනේ. හරි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. ඔයාලා කැමති නම් මගේ channel එක subscribe කරලා තියාගන්න. Thank you.